ආයිබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස බෝංචි රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු කොහොමද රසට බෝංචි හදන්නේ කියලා. මම බෝංචි ටික මේ විදිහට කපා ගත්තා. කපාගෙන ඒකට ගම්බිරිස් කුඩු ටිකක් එකතු කර ගන්නවා, ලුණු කුඩු ටිකක් එකතු කර ගන්නවා, තුන පහ කුඩු ටිකකුත් එකතු කරගෙන මිරිස් කුඩු බොහොම පොඩි ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මම ඒකට කහ ටිකකුත් එකතු කරගෙන මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩාක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරන්න කියලා ගොඩාක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මම තෙල් ටිකක් ලිපේ තියාගෙන බෝංචි ටිකට උඹලකඩ ටිකකුත් එකතු කරගත්තා. උඹලකඩත් එකතු කරගෙන මේ විදිහට තෙල් ටික රත් වුණාට පස්සේ රත්ලෝණු අමමිරිස් කරපිංචා රම්පේ කුරුඳු පොතු එකක් ඒකටම එකතු කර ගන්න එනසල් කරලක් හොඳින් තලලා ඒකටම උළුහල් ටිකකුත් එකතු කර ගන්න එකතු කරගෙන තෙම්පරා දුනාට පස්සේ ඔයා ඒකටම එකතු කර ගන්න බෝංචි ටික. ඉතින් බෝංචි ටිකක් විනාඩියක් දෙකක් තෙම්පරා දුනාට පස්සේ ඔයා ඒකට එකතු කර ගන්න සීනි තේ හැඳි කාලක් විතර එකතු කරගෙන ඔයා පියන වහන්න නැතිව ලිපේ ටෙම්පරාදු කරගන්න ඕනි. ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා මිටි කිරි. ඉතින් මිටි කිරිත් එකතු කරගෙන ඔයාට අවශ්‍ය කරන ප්‍රමාණය එනකන් උයා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම රසම රසට බෝංචි කරි එක හදාගත්තේ. ඉතින් මේ බෝංචි කරි එක මාරම රසයි. ඉතින් ඔයාට විශේෂ අවස්ථාවකට නෑදෑ වෙන වෙලාවකට ඔයාට මේක හදලා පිළිගන්නන්න පුළුවන්. ගොඩාක් රසයි මේ බෝංචි කරි එක. ඉතින් මෙවැනි රසවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි.